is opposition leader Sajith Premadasa silent on the investigations into the Easter Sunday attacks and the central bank bond scam? Here are the answers given by Samagi Jana Balawegaya's Harshana Rajakaruna to these questions. අපි දැක්කා පහුගිය කාලේ විශේෂයෙන්ම මැතිවරණ වේදිකාවල පවා සජිත් ප්‍රේමදාස මහත්මයාගේ නායකතුමා ප්‍රබල විමර්ශනයක් එල්ල කරනවා විශේෂයෙන් මහ බැංකු හොරකම් සම්බන්ධ මහ බැංකු වංචාව සම්බන්ධයෙන්. දැන් මොකද්ද ඔබතුමාලා ඉන්න ස්ථාවරේ? එදා වැරැද්දක් වුණා නම් එදා වැරැද්දටත් නීතිය, මේ අද වෙච්ච වැරදි වලටත් නීතිය ක්‍රියාත්මක වෙනවා. දැන් ඔබතුමා කියපු වචනේ මොකද? එදා වැරැද්දක් වුණා නම් කියන. වුණා නම් නෙමෙයි, වැරැද්දක් වෙලා තියෙනවා. සමා වෙන්නේ නම් එහෙම මං වුණා නම් කිව්වා නම් ඒ එදා හිටියත් අපි මේ මතේ, අද ඉන්නෙත් ඒ මතේ. ඔබතුමාලා පැහැදිලිව කිව්වා විශේෂයෙන් එක්සත් ජාතික පක්ෂ රනිල් වික්‍රමසිංහ මහතාගෙන් කතා කරන තැන්වල කිව්වා අපි හොරුත් එක්ක දිගින් දිගට එකතු වෙන්නේ නෑ කියලා. හොරුත් එක්ක එකතු වෙන්නේ නෑ කියන මතේ. දැන් ඒක වෙනස් වෙලා තියෙනවා. එක්සත් ජාතික පක්ෂය කියන්නේ සියලුම දෙනා හොරු කියලා. I do not believe that everyone in the United National Party is a thief. We do not join with individuals who are involved in corruption. We work with the political party. If certain individuals have committed wrongs, you cannot label the entire party as guilty. The same level of interest you show here should also be applied to questioning and reporting on the coal issue. I can understand that you came here specifically to question me on this matter, and that is fine. But I believe media ethics should not lean entirely to one side. Otherwise, people may lose interest altogether. මිනිස්සු බලන්නෙත් නැතුව යනවා. දළදා ප්‍රශ්නය ගැන ඔබතුමාලා මේ ප්‍රශ්න කර තේරුමක් නෑ. ඇයි? ඒකට අදාළ පාර්ශ්වයන් එක්ක ප්‍රශ්න කරන්න. ඒ කරලා දාලා මං දකින්නේ නෑ. සජිත් ප්‍රේමදාස මහතා 2021 7 6 වෙනිදා ප්‍රකාශයක් කරනවා කිසි විදියකින් බැඳුම්කොර හොරුත් එක්ක අපි එකතු වෙන්නේ නෑ කියලා. එතකොට ඔබතුමා කියන්නේ මේ එක්සත් ජාතික පක්ෂය ගැන නෙවෙයි කිව්වේ. නෑ මං දන්නේ නෑනේ ඉතින් ඒක මං නෙමෙයිනේ ඇහුවේ කිව්වේ. අපි දැක්කා ගම්මන්පිල මහත්තයා පහුගිය කාලේ පොතක් එළි දක්වනවා. ඒ පොත එළි දැක්වීම උත්සවයට අපි දැක්කා පක්ෂ නායකතුමා සහභාගී වෙනවා. ඒත් එක්කම අපි දැක්කා ඊයේ තිබ්බ නාලන්දාරාමේ තිබ්බ සාකච්ඡාව. ඒ සාකච්ඡාවට බොදු බල සේනා සහභාගී වෙලා තිබ්බා. එතකොට දැන් මේ බලය සඳහා ඕනෑම පාර්ශ්වයක කවුද බොදු බල සේනා? බොදු බල. ඒකට කවුද ගිහිල්ලා තිබ්බේ? ඔබතුමාලගෙන් විරුද්ධ පක්ෂ මහා ලේකම්. උදය ගම්මන්පිල මාගේ මේ ඒ පොත් නිරාවරණයෙන් පස්සේ ප්‍රකාශයක් කරා. අපි පක්ෂයෙන් ප්‍රකාශයක් කරා නිල වශයෙන් එහි කරුණු වලට එකඟ වෙන්නේ නෑ කියන. බොදු බල සේනාවගේ සංවිධානයක් ඔබතුමාලත් එක්ක එකතු වෙන්න කැමැත්ත මේ ඇති වෙන නෑ, අපි කිසිම එහෙම බොදු බල සේනාවක් එක්ක එකතු වීමට බලාපොරොත්තුවක් නෑ. ඒ සංවිධානයක් නේ. ඒ සංවිධානයත් එක්ක අපේ දේශපාලනය කිරීමට කටයුතු කරන්නේ නෑ.